ඒ 300 ගාන කන්ටේනර් එකේ ආපු බඩු එක තිබ්බේ අපේ ප්‍රභාකරන්ගේ ගිනි ආවි ඒවා. ඒවා ඉතුරු වෙලා තායිලන්ත වල තිබිලා ඒවා දැන් දැන් වලට ගිහිල්ලා ආපහු ගෙනලා තියෙනවා මේකේ. හැබැයි එහෙම කියලා ඔබතුමා ප්‍රකාශ ඔබ වගකීම් බාරගත යුතුයි. අනිවාර්යෙන් මං සිංහලෙන් කිව්වේ වගකීම බාර ගන්නවා කියලා. එතකොට සිංහල තේරෙනවානේ. එතකොට ඒවා දැන් කිව්වා කියලා මට දැන් මාව පාර්ලිමේන්තුවේ මන්ත්‍රීකමක් අයින් කරන්න කියලා ඔය ඉන්න ආණ්ඩුවෙන් නඩුවක් දාලා තියෙනවා. මම ඒක කිව්වානේ. දැන් ජූනි 26 වෙනිදා මගේ නඩුව තියෙනවා. දැන් මම මේක කියපු හින්දා අනිවාර්යෙන් මාව ඉවත් කරනවා. ඒක කිසි අවුලක් නෑ. පළාත් සභාවේ ඡන්ද තියෙනවා. අපි පළාත් සභාවේ බලාගමු. හැබැයි වෙලා තියෙන්නේ මේකයි. දැන් කවු ඔයගොල්ලෝගේ ජනාධිපතිතුමා ආයෙ යනවා ජර්මනි වලට. මම පින්තූර පවා ඕන නම් පෙන්නන්න මට පුළුවන්. මට නඩුවක් දාන්න මේ මගේ මේ ස්පෙෂල් මොකුත් එපා නඩුවක් දාන්න මං නඩුවෙන් ඇවිල්ලා පෙන්නන්නම්. මට කොට්ටි එක ඩයස්පොරා එකේ ජර්මනි ඉන්න ලොකා මට කිව්වා. ඔයගොල්ලෝගේ ජනාධිපතිතුමා ඇවිල්ලා සහයෝගය ඉල්ලුවා අපි සල්ලි දුන්නා කියලා. එතකොට මම ගත්ත සල්ලි මම මගේ ඩයස්පොරා එකේ මම ගත්ත සල්ලි ටික මං කිව්වා. මගේ ඇකවුන්ට් එක BOC මගේ අයිඩෙන්ටි කාඩ් නම්බර් එක 86යි 18යි 0යි 32යි 95යි V. ඕනේ ගිහිල්ලා බලන්න මට එලෙක්ෂන් එකට සල්ලි යවලා දෙනවා මගේ ඩයස්පොරා. මෙහින් ගෙනලා තියෙනවා මගේ ඩයස්පොරා. ඔයගොල්ලෝට කියන්න පුළුවන් දෙයක. ඔයගොල්ලෝ ගිහිල්ලා අරේ ගිහිල්ලා අපේ මිනිස්සුන්ට කියන වෙන එකක්. ඊට පස්සේ ඇවිල්ලා පාර්ලිමේන්තුව ගහන්නේ වෙන එකක්. මේකට මං හිතන්නේ සිංහල ජනතාව චුට්ටක් හිතන්න ඕනේ. අපිත් ගියොත් මේ පාර්ලිමේන්තුවේ ආයේ මෙහාට මෙහාට කතා කරනවා එක්ක කැන්ඩි මඩ ගිහිල්ලා ප්‍රභාකරන්ගේ ස්ටැචු එකක් හදනවා කියලා. එතරම් අපි සින්දු ගැව්වා මේ ප්‍රභාකරන් දෙයියෝ කියලා NPP එකේ JVP එකේ ආපු සින්දුව මං ගාව තියෙනවා ඕන මට ටේබල් කරන්න පුළුවන්. අපි ප්‍රභාකරන්ට ලොකු ස්ටැචු එකක් හදනවා කිව්වා. ඒ තරම් සින්දු ගැව්වා මිනිසුන්ගේ පොළ ගන්න try කරා. හැබැයි එච්චර කරපු සද්ද දාන්න එපා. ආ රයිට් ප්‍රභාකරන්ගේ අම්මාගේ නමට අපි ජෙටි එකක් ජටි එකක් හදනවා කියලා කිව්වා. හැබැයි ඒ ජටිය හදන්න මිනිස්සු දැන් කියනවා මේ පාර්ලිමේන්තුව මං දැක්කා. එයාට ඒක අදාළ නෑලු, එයා කිව්වේ නෑලු, ඒව එකක් සින්දු එකක්. NPP එකේ ලොගෝ එකක් දාලා එතරම් බොරුවක් කිව්වා. මට සමහර දේවල් මේක කියන්න කැමැති..